සුබ දවසක් කියලා පිළිගන්නවා Get Soul for You LK YouTube channel එකට. ඉතින් මම අද ඕගොල්ලන්ට කියලා දෙන්නේ මෙන්න මේ ආකාරයේ වීඩියෝ ක්ලිප් එකක් හදාගන්න විදිය ගැන. ඉතින් මේ જાති වීඩියෝ ක්ලිප් එකක් හදන්නේ අපි සාමාන්‍යයෙන් Facebook එකට අප්ලෝඩ් කරන්න. මේ තියෙන්නේ මගේ අසිරිමත් විශ්ය Facebook පිටුව. ඉතින් මම සාමාන්‍යයෙන් YouTube එකේ වීඩියෝ එකක් FB එකට අප්ලෝඩ් කරනවා නම් මෙන්න මේ ආකාරයේ ස්ක්වයර් සයිස් එකකින් තමයි මම වීඩියෝ අප්ලෝඩ් කරන්නේ. ඉතින් ඒ විදිහට අප්ලෝඩ් කරන්න මේක සාමාන්‍යයෙන් මම මේක නිර්මාණය කරන්නේ ෆෝන් එකේ InShot app එක පාවිච්චි කරලා. නමුත් අද මම ෆෝන් එකෙන් හදන විදිහ නෙවෙයි ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. මම කියලා දෙන්නේ කම්පියුටර් එකෙන් කොහොමද මේ විදිහට හදාගන්නේ කියලා. ඉතින් මේකට ගොඩක් මේ heavy softwares පාවිච්චි කරන්න අවශ්‍ය නැහැ. අපිට සරල software එකකින් මේක නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් හරිම සරලයි මේ වැඩේට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක හරිම සරලයි. ඔයාලට දැන් මේ වෙනකොට CapCut එක දීලා තියෙනවා Windows 10 වල තියෙන අපේ App Store එකට. Microsoft Store එකට CapCut software එක දීලා තියෙනවා. ඒක අපිට free software එකක් හින්දා අපිට ඒකෙන් ලේසියෙන්ම edit කරන්න පුළුවන්. දැන් Windows වලටත් CapCut එක තියෙනවා. මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනද CapCut කියලා search කරාම ඔයගොල්ලන්ගේ Windows 10 operating system එකට CapCut එක install කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම දැන් මේ වෙනකොට ඉන්ස්ටෝල් කරගෙන තියෙන හින්දා මම CapCut එකෙන් තමයි මේක නිර්මාණය කරන විදිය ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. හරි. මම මුලින්ම CapCut එක ඕපන් කරාම මෙන්න මේ විදිහට ඔයාලට වින්ඩෝ එකක් හම්බ වෙනවා. මෙතනින් new project කියන එකට යන්න. new project එකට ගියාට පස්සේ ඔයාලට පොඩි දේවල් ටිකක් modify කරගන්න වෙනවා. අර square size එක හදා ගන්න ඕන හින්දා. දෙකපාරට මෙතනට වීඩියෝ එකක් ඇඩ් කරොත් ඒක ටිකක් කරදර වෙනවා වැඩේ. ඒක නිසා මුලින්ම මේ modify කියන එකට යන්න. modify කියන එකට ගිහිල්ලා ඔයා මුලින්ම මෙතන ඇඩ් කරන්න ඕනේ මෙන්න මේ ratio කියන එක original තියෙන්නේ. ඒක අපි දා ගන්න ඕනේ මෙන්න මේ තියෙන අනුපාතයට 1:1. මේක තමයි අපේ සාමාන්‍යයෙන් Facebook එකේ හෝ Instagram එකේ පාවිච්චි කරන වීඩියෝ size එක වෙන්නේ. ඉතින් මම මේක දීලා මෙතන resolutions මොකුත් කරන්න අවශ්‍ය නැහැ. මේවා මේ විදිහටම තියලා මේක save කරන්න. save කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන දැන් ratio එක 1:1 කියලා තියෙනවා. right. දැන් තියෙන්නේ අපේ වීඩියෝ ක්ලිප්ස් ටික ඇද ගන්න, දාගන්න. දැන් මම මේ වෙලාවේ නිකන් පොඩි වීඩියෝ ක්ලිප්ස් දෙකක් මේකට ඇඩ් කරනවා. මම එක වීඩියෝ ක්ලිප් එකක් නිකන් මේක හදන්න අවශ්‍ය විතරක් හින්දා කිසිම තේරුමක් නැහැ මේ ඇඩ් කරන එක. නිකන් මම මේ විදිහට වීඩියෝ ක්ලිප් එකක් මෙතෙන්ට අරගෙන මෙන්න මේ විදිහට දානවා. මේක දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහේ ස්ක්වයර් සයිස් එකක් තමයි මේ වීඩියෝ එකේ වැඩ කරන විදිහට එන්නේ. දැන් මෙහෙම ෆුල් ස්ක්‍රීන් දැම්මොත් ඔයගොල්ලන්ට පේනවා ස්ක්වයර් සයිස් එකක් විදිහට තමයි එන්නේ. දැන් අපි කොහොමද මෙන්න මේ විදිහට වීඩියෝ එක හදාගන්නේ? හරි. මේක හරියම සරලයි. මුලින්ම කරන්න ඕනේ මේ වීඩියෝ එක උඩ right click කරලා මේක කොපියක් ගන්න එක. කොපියක් අරගෙන මෙන්න මේ හැරට ගිහිල්ලා ආයි right click කරලා මේක paste කරනවා. එහෙම නැත්නම් control C එක ඔබාගෙන control V ඔබන්නත් පුළුවන්. මෙහෙම paste කරලා මේකට උඩින් මේ විදිහට layer එකක් හදාගන්න තව එකක්. දැන් ඔයාගේ එකම වීඩියෝ එක මෙහෙම layer දෙකක් ඇතුලේ වැඩ කරනවා. දැන් මේක තමයි මම background එකට පාවිච්චි කරන්නේ මෙන්න මේ තියෙන පළවෙනි layer එක. ඉතින් මම මේකේ ඔයාලට පේනවා මෙතන මේ click කරලා මෙන්න මෙතන තියෙන scale කියලා button එකක්. ස්කේල් කියලා මෙන්න මෙහෙම බාර් එකක් තියෙනවා. මේ බාර් එක මම මෙන්න මෙහෙම දික් කරනකොට ඔයගලන්ට පේනවා ඇති ඇතුලේ බෑග්ග්‍රවුන්ඩ් එකක් ක්‍රියේට් වෙනවා. මේ බාර් එක මම මෙහෙම ඉස්සරහට මෙහෙම අරගෙන යනකොට බෑග්ග්‍රවුන්ඩ් එකක් ක්‍රියේට් වෙනවා. හැබැයි බෑග්ග්‍රවුන්ඩ් එකට අර මෙන්න මේ විදියට මම මේ වීඩියෝ එකේ දාලා තියෙන විදියට අර බ්ලර් ඉෆෙක්ට් එක ඇඩ් වෙලා නැහැ. ඒතකොට ඒක ගන්න නම් අපිට මේ මෙතන ආපහු නැවත ක්ලික් එකක් දාන්නම්. ක්ලික් එකක් දැම්මට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේ යටින් canvas කියලා එකක් ඔටෝමැටිකලි ඇවිල්ලා තියෙනවා. මේ canvas කියන එක ක්ලික් කරාම මෙන්න මේ විදිහට අපිට මෙතනින් select කරන්න එන options ටිකක් blur, color, style කියලා. මම මෙතනින් blur කියන එක ගන්නවා. blur කියන එක ගත්තට පස්සේ මෙන්න මේ විදිහට අපිට options කිහිපයක් දෙනවා. මම මෙන්න මේක ක්ලික් කරගන්නවා. හැබැයි මේක තාම background එකට add වෙන්නේ නැහැ. background එකට add වෙන්න නම් මෙන්න මෙතන තියෙන opacity කියන එක ටිකක් අඩු කරන්න ඕනේ. මෙන්න මේ විදිහට අඩු කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති අර background එකේ effect එක add වුණා. background එකේ effect එක මෙන්න මේ විදිහට පිළිවෙලට ඒක ගානට add වෙලා තියෙනවා. දැන් මේක play කරොත් එimhe අපිට මෙන්න මේ විදිහට තමයි ඕක වැඩ කරනවා පේන්නේ. right.
හරි දැන් අපි බලමු කොහොමද මේකට ටෙක්ස්ට් එකක් ඇඩ් කරන්න කියලා. ඉතින් මම මේ වැඩේ කරන්න යන්නේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරලා තියෙන ෆොන්ට් එකක් පාවිච්චි කරලා. මම මේකේ Google input පාවිච්චි කරන්නේ නැහැ. Google input පාවිච්චි කරොත් මේක හරියට වැඩේ කරගන්න බැරි වෙනවා. මම මේකට මම මුලින්ම පෙන්නන්නම් කොහොමද අපි ෆොන්ට් එකක් ඉන්ස්ටෝල් කරන්න කියලා. අවශ්‍ය වෙන තමන්ට ඕන වෙන ෆොන්ට් එක වාට ඕන එකක් ඉන්ටර්නෙට් එකෙන් අරගෙන ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. හරිම සරල සිද්ධිතාවයක් තියෙන්නේ. මම පෙන්නන්නම් කොහොමද ෆොන්ට් එකක් ඉන්ස්ටෝල් කරන්න කියලා. ෆොන්ට් එකක් ඩවුන්ලෝඩ් කරා මෙන්න මේ විදිහට හම්බ වෙනවා. මම මේ FM බාසුරු කියන ෆොන්ට් එක අරගෙන පෙන්නනවා. මේක ඩබල් ක්ලික් කරලා මෙහෙම ඉන්ස්ටෝල් බටන් එක ප්‍රෙස් කරන්න විතරයි තියෙන්නේ. මේක ඔටෝමැටිකලි ඔයාගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් වෙනවා. අය වෙන කිසි දෙයක් කරන්න නැහැ. CapCut එකටත් දැන් මේ අපි ඉන්ස්ටෝල් කරපු ෆොන්ට්ස් ටික ඇවිල්ලා තියෙන්නේ. දැන් හරිම සරලයි. මෙතනින් ඩිෆෝල්ට් ටෙක්ස්ට් කියන එකට ගිහලා මෙන්න මේ ප්ලස් මාක් එක ක්ලික් කරන්න. එතකොට මේ විදිහට හම්බ වෙනවා. දැන් ඉතින් මේක අපිට සාමාන්‍ය Google input එකෙන් type කරන්න අමාරුයි. Google input එකේ type කරොත් අපිට එන්නේ නිකන් අමුතු text එකක්. ඒක ඒ ප්‍රශ්නේ ඒ විදිහටම Premiere Pro එකෙත් තියෙනවා. හැබැයි ඔයාගේ ෆෝන් එකේ InShot එකෙන් මේක edit කරනවා නම් ෆෝන් එකේ ඔයාගේ CapCut එක පාවිච්චි කරලා edit කරනවා මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ නැහැ. නමුත් කම්පියුටර් එකේ දැන් Windows වල කරනකොට මේ ප්‍රශ්නේ එනවා. ඒකට මොකක් හරි විසඳුමක් දන්න කෙනෙක් ඉන්නවනම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඒක ලොකු වැදගත්තේ ඒක ගොඩක් වැදගත්තේ මේ වීඩියෝ එක බලලා හැමෝටම. හරි. දැන් මම මෙතනින් මුලින්ම ෆොන්ට් එකක් සිලෙක්ට් කරගන්නවා. මම කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරලා තියෙන ෆොන්ට් එක මම FM බාසුරු කියන ෆොන්ට් එක තමයි ඉන්ස්ටෝල් කරන්නේ. හැබැයි මෙන්න මේ පල්ලෙහාට යන්න ඕනේ ඒක හොයාගන්න. හරි. මෙන්න මේ හරිය තියෙන්නේ. මෙන්න මේක තමයි මගේ FM බාසුරු කියන ෆොන්ට් එක. මම මේකට ගිහලා ක්ලික් එකක් දානවා. හැබැයි ඉතින් මේක අපිට ටයිප් කරන්න වෙන්නේ ටිකක් අමාරු විදියට. දැන් මම මෙතන ගිහිල්ලා දැන් මට ඕනේ ආයිබෝන් කියලා ටයිප් කරන්න. ඔයා ගහන්න ඕනේ W අකුර. ඒතකොට තමයි අයන්නේ එන්නේ. ආ කරගන්න නම් D. මේ විදිහට ඉතින් පරණ සිංහල විදියට තියෙන්නේ. ඉස්සර කාලේ සිංහල ටයිප් කරපු විදියට. ඉතින් මෙච්චර කට්ටක් ගන්න ඕනේ නැහැ. මේක සරල විදියට කරන්න පුළුවන්. Google එකේ සර්ච් කරන්න තියෙන්නේ Unicode to FM අභය කන්වර්ටර් කියලා. මෙහෙම ටයිප් කරලා මෙතනින් ඔයාලට වෙබ්සයිට් එකක් එනවා. මේ සයිට් එකේ ඇතුළට ගියාම මෙන්න මේ වගේ තැනක් එනවා. ඔයාලට තියෙන්නේ දැන් Google input එක පාවිච්චි කරලා සිංහලෙන් ටයිප් කරගන්න. මම මෙහෙම ටයිප් කරනවා ආයුබෝවන්. ආයුබෝවන් කියලා උඩින් ටයිප් කරනවා. ඒක මම කොපි කරගන්නවා. CapCut එකට ගිහිල්ලා මෙන්න මෙතන ඇතුළට මම මේක මෙන්න මේ විදිහට පේස්ට් කරගන්නවා. හරිම සරලයි. ෆොන්ට් එකේ සයිස් එක මම අවශ්‍ය විදිහට මෙහෙම විශාල කරගන්නවා. ඊට පස්සේ මේක මම මැද්දට කරගෙන මේ ටික ගන්නට මට අවශ්‍ය විදිහට මම හදාගන්නවා. right. මේ විදිහට Tamanට ඕන තැනින් තියද්දි මේක ගන්නට අපිට පෙන්වන ලයින් එක උතන තියන්න ඕනේ කියලා. ඒ දේවල් ටික ගන්නට එනවා. ඊළඟට තියෙන්නේ ඊළඟ ටෙක්ස්ට් එක ඇඩ් කරන්න. ඉතින් ආයෙ මම මෙතනින් දාන එකක් ඔබලා නැවතත් ලේ එකක් ගන්නවා. මේ විදිහට දාගෙන මම යටින් ටයිප් කරනවා. දැන් ආයෙත් මේක අපි ඇත්තරම ලේ එකක් ගන්නවට වඩා හොඳයි මේකේ කොපි එකක් ගන්න එක. එතකොට අපිට ආයෙත් මොකුත් ෆොන්ට් එක වෙනස් කරන්න අවශ්‍ය නැහැ. කෙලින්ම ඒකම අපිට පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේකේ මෙන්න මේ විදිහට කොපි එකක් අරගත්තා. යටින් මම ටයිප් කරනවා මොකක් හරි දෙයක් අපි ටයිප් කරමු. සුබ උදෑසනක් වේවා. මම මේ කිසි තේරුමක් නැති දෙයක් මේ ටයිප් කරන්නේ. ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන දේ ඔයගොල්ලෝ හරියට ටයිප් කරන්න. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට උගන්වන්න ඕන නිසායි මම මේ දේවල් ටයිප් කරන්නේ. හරි. දැන් මේ විදිහට Tamanට අවශ්‍ය ප්‍රමාණයට මේ දේවල් ටික හදාගෙන ඉවර වෙලා අන්තිමට මේකේ alignment එකත් ඔයාට ඕන විදිහට හදාගන්න. මේ දේවල් ටික කරගත්තාම ඔන්න දැන් මට අවශ්‍ය වෙන දේවල් ටික මම හදාගෙන ඉවරයි. මේ තියෙන මගේ වීඩියෝ එක. ඉතින් දැන් මේක Facebook එකට අප්ලෝඩ් කරන්න තියෙන්නේ. ඒක කරන්න කලින් වීඩියෝ එක අපි එක්ස්පෝර්ට් කරගන්න ඕනේ. මෙන්න මෙතන එක්ස්පෝර්ට් බටන් එක තියෙනවා. මෙතනින් අරගෙන දැන් ඔයාට මේකේ පේන්නනවා මෙච්චර මෙගාබයිට් 6ක. ඒ කියන්නේ මේක පොඩි වීඩියෝ එකක් නේ. ඒ කියන්නේ මේකේ සයිස් එක තියෙන්නේ තප්පර කීයද? කාලේ තියෙන තප්පර 24යි. ඒක නිසා මේක එක්ස්පෝර්ට් වෙද්දී අපිට පොඩි මෙගාබයිට් ගාණක් තමයි පෙන්වන්නේ. හරි කමන්නේ. මේ ටික මෙහෙම තියලා මම මෙතනින් එක්ස්පෝර්ට් වෙන්න දානවා. මෙතන මේක ඩෙස්ක්ටොප් එකට මම දැනට සිලෙක්ට් කරනවා මේ software එක එක්ස්පෝර්ට් වෙන්න ඕන තැන. දීලා මම දැන් මෙතන තියෙන එක්ස්පෝර්ට් බටන් එක ප්‍රෙස් කරනවා. එතකොට පේනවා ඇති ටට්ටක් ගාලා මේක එක්ස්පෝර්ට් වෙනවා. හරි. එක්ස්පෝර්ට් වෙලා ඉවරයි. මෙතනින් ඕපන් ෆෝල්ඩර් දුන්නාම අපිට ෆයිල් එක හොයලත් පෙන්නනවා.
මේක ඩබල් ක්ලික් කරොත් ඔයාලට බලන්න පුළුවන් ඔයා හදාගත්ත ස්කෝර් සයිස් වීඩියෝ එක. හරි. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඕගොල්ලෝ යම්කිසි දැනුමක් ගන්න ඇති කියලා. එහෙම දැනුමක් ලැබුණා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මොකද ඕගොල්ලන් කමෙන්ට් තමයි මට වැදගත් වෙන්නේ ඊළඟ වීඩියෝ එකට යම් දෙයක් ඕගොල්ලන්ට කියලා දෙන්න. ඒ වගේම channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ඉතින් ඕවා කියන්න ඕන දේවල් නෙවෙයි. ඉතින් ඕගොල්ලෝ මට කරන්න ඕන යුතුයකමක් විදියට අනිවාර්යෙන් මේ දේවල් ටික කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.